ඉතින් සුබ දවසක් යාළුවෝ හැම දෙනාටම. ඉතින් මම අද ඔයාලට ගන්න තියෙන්නේ VPN එකක් ගැන. මගෙත් කලින් වීඩියෝ වල තියෙන VPN හරි ගියේ නැති ඔයාත් මේක try කරලා බලන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයාලා ඕගොල්ලෝ Play Store එකට ගිහිල්ලා 1G+ කියලා search කරන්න. ඊට පස්සේ උඩින්ම පෙන්නන app එක වැටෙනවා. ඒක install කරගන්න. මම ඒක install කරලා තියෙන ඉඳ open කරගන්නවා. ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේකේ මම පෙන්නන setting ඕගොල්ලන්ගේ තෝම තියනද කියලා බලන්න. ඒවා වෙනස් කරගන්න යන්න එපා. ඊට පස්සේ මම රතු පාටින් පෙන්නන රවුම ඔබන්න. ඊට පස්සේ VPN එක on වෙනවා. ඊට පස්සේ අපිට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් network speed එක. මේක ඕන SIM එකකට වැඩ කරනවා. මේක connect වුනේ නැතුනොත් එහෙම ටිකක් වෙලා තියන්න. එතකොට හරියනවා. සමහරවිට signal මදි වුණාම connect වෙන්නේ. ඒක නිසා ටිකක් වෙලා තියලා බලන්න අනිවාර්යෙන් මේක හරියනවා. ඊට පස්සේ ආයෙ මැද රවුමේ කොට පස්සේ VPN එක off කරගන්න පුළුවන්.